රයිට් කට්ටියටම ඉතින් මම දුලා. ඉතින් මේ වීඩියෝ එකේදී මං අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ආවේ මගේ වීඩියෝ සීරීස් එකේ එපිසෝඩ් 4 එක ගැන. ඉතින් එපිසෝඩ් 4 එක ගැන මම කලින් වීඩියෝ එකේදී කතා කරානේ. ඒක රිලීස් කරලා තියෙන කියලත් දැන් කතා කරා. ඉතින් මේ වීඩියෝ එක දන්නේ නැති කෙනෙක් බලනවා නම් මේ එපිසෝඩ් 4 එක ගැන කියන්නේ මම Photoshop ඉගෙන ගන්න ආස කට්ටියට මම වීඩියෝ සීරීස් එකක් කරනවා Photoshop මුල සිට. ඉතින් ඔයාලා ඉගෙන ගන්න කවුරු හරි කැමතින් ඉන්නවා නම් ඔයාලට පුළුවන් YouTube එකේ ගිහිල්ලා දුලා ක්‍රියේට්ස් කියලා සර්ච් කරලා මේ ලෝගෝ එක තියෙන channel එකට ගිහිල්ලා ඔයාලට එපිසෝඩ් 4ක් රිලීස් කරලා තියෙනවා. ඒ එපිසෝඩ් 4 දැනට බලන්න. ඉතින් එපිසෝඩ් 5 ඉස්සරහට මම දානවා. ඉතින් එපිසෝඩ් 5 එකේදී මම ඔයාලත් එක්ක කතා කරනවා. ඔයාලට ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි Photoshop එකේ සිංහල ටයිප් කරන එක. ඉතින් සිංහල ටයිප් කරද්දී ඔයාලට ගොඩක් වෙලාවට Unicode type කරන්න වෙනවා. ඉතින් Unicode type කරන එකයි ඒ වගේම ඔයාලා Unicode type කරලා සමහර වෙලාවට ෆොන්ට් එක වැරදුනොත් එහෙම වෙන ඉංග්‍රීසි අකුරු වගයක්.